ඊට පස්සේ උන්ට චිට් එකක් කියවනවා. බං මං චිට් එක හොයන් එන්න ආපු ඒ යවන්න. කෝ කාටද මේ එවලා තියෙන්නේ? සර් අර පිටිපස්සේ ඉන්න කවුද ඌ? මගේ පේපරය ඉතින් දවස් ගාණක් ඉඳන් මොකද්ද? මගට මට උගේ අම්මට දැන් මට එයා ගැන ආච්චිට හාල් කරනවා. අම්මේ ඈ මේ කියන කතාව මේ බලකෝ. යකෝ මගේ අහිංසක කොල්ලෝ දැලේ දාගන්න එපා. සර් අර දවස් ගාණක් ඉඳන් ආච්චිට හාල් කරනවා. හරිද? මට හොරෙන් හිනා වෙනවලු. දැන් මට එයා ගැන ආහාහා ඇති වෙලා තියෙන්නේ. මේක එයාට දෙන්නලු. අසරණ කොල්ලෝ මුලාවේ දාන්න එපා, කැම්පස් යන්න ඉන්න හොඳ කොල්ලෝ හරිද? බලන්න එක උගේ ඩිග්‍රියත් නැති කරන්න එපා. හරිද? දැපන් මං ඔකව පන්තියේ ගන්න නෑ මේ පන්තියට. මං වෙස් මූණක් දාලා හංගලා තියෙනවා. ඇයි ඒ අසරණයා කැම්පස් යනකම් ආරක්ෂා කරලා තියන්න ඕන. නැත්තම් ඌ විනාශ වෙලා ගියොත් අනාගතයේ ඇග්‍රි කරන ඩිග්‍රියක් අහිමි වෙනවා. ඕක බෙල්ලේ වැලවක් දාගත්තොත් අම්මෝ උඹලා ඒ වගේ මායම් දාන්න එපා ඌට ඈ පව් අසරණ කොල්ලා. ඔව්.